ටයි හදනවා. ගිහිල්ලා හොනිමන් වලදී අල්ලගන්න ඕනේ දෙයක්. පිස්සුද? කවර් මගුල් කම්පල් දෙක ගහයට එකක් තියෙනවා. මං කිව්වේ රෙජිස්ටර් තුමියට. රෙජිස්ටර් තුමියට කිව්වා දාගන්න ඇතුළට. ඒ මේක ඇතුළට දාගන්න බෑ. මං ඒ වෙලෙත් කිව්වා හයර් එක ගන්නකොට මම කල්පනා කරලා ගන්න කියලා තමන්ගේ සයිස් එක හැටියට. ඔය ඒ අල්ලන්න බෑනේ ඉතින් අනුන්ගේ දෙයක්. මේ අදින්න. කො ගන්න ඇතුළට. යන්නේ නැද්ද? මට බැහැ. මට තේරෙනවා ඒක. මෙන්න මෙහෙම වරෙන්. යකෝ දැන් ගිහින් කියපන් මේ කාර් එක කැඩිලා තියෙන්නේ උන්ට වෙන දවසක කසාද බඳින්න කියහන්කෝ. ඉවරයි නේ. ඒවන් නැකත් තරම් බල බඳින්නේ යකෝ. මගේ කාර් එක හදනකන් ඉඳීද නැකත මිස් වෙනකන් පිස්සුද? මොනවා කරන්නේ මේ ළඟ? ඒ මිනිස්සු බඳින්න නැතුව ඉන්නවද මගේ කාර් එක රිපෙයාර් කරනවා. ඉතින් පොඩ්ඩක් මේ කටවල දෙනකන් ඉඳපන් ඉතින්. බොන්න දෙන්නම් උඹට. හරිද? ඉතින් ඔබ දැන් එහෙම කරපුවම හරිද? උඹ එහෙම කරපුවම හරිද? මං මගේ බලපන් මගේ කොන්ද. මගේ අර මගුල් තුන හයක් තුන යන්න. ආ දැන් මේක මගුල් හැරෙක් කරගනි. ආ මගේ සන්ලයිට් එක හරිද එතකොට? දැන් ඔය ගියේ සන්ලයිට් එකද? ආ මගේ සන්ලයිට් එක හරි. හදන්නේ නෑ වාහනේ. එන්න කියපන් මගේ සන්ලයිට් එක. ඒ මේ මේ ඒ බලපන් කොන්ද. ඇයි නේ බලපන් මගේ කොන්ද. නෑ එහෙම කරන්න එපා. එහෙම කරන්න එපා කියන්නේ මොකද්ද? නෑ යකා බාස එහෙම උඹ මේක මගුල් හැරෙක් කරගනි. නෑ එහෙම කරන්න එපා. නෑ හදන්නේ නෑ හදන්නේ. මේ බුදු අම්මෝ රයිස් හදුවම බලනවා. බෑ ලං ඉන්න. ඒ අම්මා තාත්තටවත් දැනෙන්නේ නැති ඇති ඔය විදියට. නෑ මෙතන. මේ එහෙම කරන්න ඕමද? ආ ඇඩ්වාන්ස් එක හදන්නේ නෑ. උඹගේ ස්ටාර්ටර් මෝටරේ හදාගනි. ඇඩ්වාන්ස් තරම් තියෙන හයර් එක ඊයා. ආ උඹලා උඹලා ආ ඉන්න කියපන් රයිස්. දැන් තවත් බලනවා. ආ අම්මෝ. නෑ හදුවම. හදන්නේ නෑ. නෑ උඹගේ මගුල් හර තුන බම්බු ගහගෙන. ආ මේක මගුල් හර කරගනි උඹ. හදමු මචං. හදමු. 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 දැන් ලදරන් කෑලි හැරෙනවා හැමදාම කියනවා මේ මගුල. හදමු. විනාශ කරලා දාපන් කියලා. හදමයි. එතන. අනේ. උඹ තවත් බලනවා නේ. අනේ අම්මේ. උඹ තවත් බලනවා නේ. බැලුණා අම්මේ. කරුමේ ඉඳපන් ඔය සැලනයිට් එක මට අහුවෙන්නේ කොතනක හරි මං සැලනයිට් එක මං ස්ටාර්ටර් මෝටර් එක කරලා පෙන්නන්න. ඇඩ්වාන්ස් අරන් තියන්නේ කරුමේ අම්මා. ඇඩ්වාන්ස්? නෑ නෑ මගුල හරි. මගේ ජීවිතේට මෙහෙම පාසෙක්ගෙන් මේ පීචම් වෙලා නෑ යකෝ. මෙච්චර. මේ මෙහෙම පීචම් වෙලා කාර් එකක් හැදුවමයි. නෑ නෑ. හදන්න. මේ පැත්ත බලන් ඉඳන්. ඈ? මේ පැත්ත බලන් ඉඳන්. ආ. බලපන්. අම්මට. මේ ඒ ඔන්න ඔන්න. මට නෝ දැන් මට සැලොනයිට් ඕනත් නෑ. මේ.